ඉතින් අද මේ එකතු වෙලා ඉන්නේ දින ටෙක්නික් YouTube channel එකෙන් ගෙන පළවෙනි ක්‍රියේටිව් එපිසෝඩ් එකකට. ඉතින් වීඩියෝ එක කරන්න කලින් මතක් කරනවා අපේ channel එකට අලුත් කෙනෙක් නිසා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා සබ් එකක් දෙන්න කියලා. ඉතින් අද වීඩියෝ ගැන කතා කරන්නේ Hutch SIM එකක් පාවිච්චි කරනවා කොහොමද ෆ්‍රී ඩේටා ලබා ගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් වීඩියෝ කරන්න කලින් නැවතත් කියනවා ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නිසා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා අපිව subscribe කරලා එකතු වෙන්න කියලා. ඉතින් මේකට Hutch Click කියන මෙන්න මේ ඇප් එක ඕන කරනවා. ඉතින් ඔයාලට මේක App Store එක හරහා එහෙමත් නැත්නම් Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා ඇප් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වම් අත පැත්තේ උඩ 3 dot එක අයිකන් එකක් තියෙනවා. ඉතින් ඒක ටච් කරලා මෙන්න මෙතන මේ invite friends කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒක ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ ටැබ් එකකට අරගෙන එනවා. ඊට පස්සේ මෙතන ඔයාලට යට බලා ගන්න පුළුවන් redeem invitation code කියලා එකක්. ඉතින් එන්න ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතන උඩ තියෙන invitation code කියලා එකක්. ඉතින් ඔයා ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ ස්ක්‍රීන් එකේ වැටෙන කෝඩ් එක ටයිප් කරගත්තට පස්සේ පැය 6ක් පුරාවට unlimited free data ලබා ගන්න පුළුවන්. ඉතින් මේ free data ඔයාලට ඕනම ප්ලැට්ෆෝම් එකකට කිසිදු ගැටලුවක් නැතුව යූස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? වීඩියෝ එක හොඳයි නම් පහළ තියෙන උඩ subscribe button එක subscribe කරන ඒ වගේම like එක දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් ක්‍රියේටිව් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. හැමෝටම සුබ දවසක්.